එක දවසක් හරි කිසිම කෙනෙක්ගෙන් කිසිම දෙයක් බලාපොරොත්තු නොවී ඉඳලා තියෙනවද? එකම එක දවසක් බලාපොරොත්තු නොවී ඉඳලා බලන්න. ඔළුව කැක්කුමක් හැදුනත් පැනඩෝල් දෙකක් ළඟට ගෙනත් දෙයි කියලා බලාපොරොත්තු වෙන ගැහැණියක් නෙවෙයි. බැරි බැරි ගාතේ හරි තමන්ම ගිහින් බේත් ටිකක් බොන්න පුළුවන් තරම් ආත්ම ශක්තියක් තියෙන ගැහැණියක් වෙන්න. ආස දේවල් මට ගෙනත් දෙයි කියලා බලාපොරොත්තු වෙන ගැහැණියක් නෙවෙයි. මං ආස දේවල් මටම ගිහින් ගන්න පුළුවන් තරම් ආර්ථික මට්ටමක් තියෙන ගැහැණියක් වෙන්න. ඇඳුමක් ඇන්දාම කාගෙන්වත් ලස්සනයි කියන එක බලාපොරොත්තු නොවී කණ්ණාඩිය ඉස්සරහට ගිහින් අනේ මට මේක ලස්සනයි කියලා තමන්ටම දැනෙන විදිහේ ගැහැණියක් වෙන්න. අත කැපුණොත් බේත් ටිකක් ගෙනත් දායි කියලා බලාපොරොත්තු නොවී ඇඳන් ඉන්න ඇඳුමෙන් කෑල්ලක් ඉරලා හරි ගැට ගහගන්න පුළුවන් තරමේ යක්ෂ ගැහැණියක් වෙන්න. ගෑනු අපිට මෙහෙම බෑ. අපි බලාපොරොත්තු වෙනවා වැඩි. හැබැයි බලාපොරොත්තු වෙන පොඩි දෙයක් හරි නොලැබුණොත් දුක විතරයි ඉතුරු වෙන්නේ. ඉතින් දවසක ඉඳලා බලන්නකෝ කාගෙන්වත් කිසි දෙයක් බලාපොරොත්තු නොවී එදාට දැනෙන සතුට විඳලා බලන්න. එතකොට ඔයාටම හිතෙයි ඇයි මං මෙච්චර කල් දේවල් බලාපොරොත්තු වෙවී දුක් වුණේ කියලා.